සුබම සුබ දවසක් කියලා පිළිගන්නන ගාලි ඔයාලා අද වීඩියෝ එකට. ඉතින් අද අපි දෙන්න කතා කරන්න යන්නේ ඔයාලගේ ඕ ලෙවල් ප්‍රශ්න පත්‍රේ කොහොමද අපි ටයිම් එක හරියට මැනේජ් කරගන්නේ කියලා. එහෙම නැත්නම් අපි කොහොමද වෙලාව හදාගන්නේ ප්‍රශ්න වලට. ඒක ගැන තමයි අද අපි දෙන්න කතා කරන්න යන්නේ. ඉතින් ඉක්මනට අපි දෙන්න යමු එහෙනම් වීඩියෝ එකට. विशेष मम्मी अद कथा कमर्स प्रश्न पत्र हेब मम्मी अद कील दे अद मम्मी कील क्रम वाला कमर्स वाला अने सब्जेक्ट अटटम वाड़ी अप्लाई कर पुलवा क्रम इधर बल मुकदमे क्रम मुकदमे आम की मुलिम वाला पेपर एक ओणम प्रश्न पत्र ओणम ओलेवल प्रश्न पत्र प्रधान को दिखाती है एक दम सी क्यूमन गिरीघा बहुवर्ण प्रश्न पत्र इट पे देवी प्रश्न पत्र लियन एट मम्म मुलिम की अभी कहमद मे पलि प्रश्न पत्र टाइम हर मैनेज करके विशेष कमर्स प्रश्न पत्र कथागरते दान एम सी क्यू हतली ओ एम सी क्यू हतली अभी दी पैया विना हेटाक दिन एट ओ आट दरगण पुलवा ओ आट हदागण पुलवा इक एम सी क्यू इकट कुछलाके अभी हदागण पुलवा हेट हतली बेदला विना इकह माराई अभी हमपे इक एम सी क्यू कर प्रश्न प्रश्न विना इकह मार बल बल करें हे भाई मम्मी की वागे एम सी क्यू प्रश्न पत्र मेहमा हदलते बहुवर्ण प्रश्न पत्र प्रश्न की तीन प्रश्न की सीट हेटक तीरने व्यापार अध्ययन तीन सीट पणह हेटा तर प्रमाण व्यापार अध्ययन बी एस वाली तीन एक थियरी प्रश्न तीन इतर प्रश्न टीक वाला गिनुम करण हाँ थिंक वो गिनुम करण प्रश्न टीक करण आट अने प्रश्न करे चुटा वेला गड़ीपुर ओने ऐनीसा एक मुलिन दरगन एक फलवनी दे इलांग देता वह मेन मेहम क्रम अनुगमने कर फलवनी देता दवा प्रश्न हतलिया तीन वह मे प्रश्न हतलिय प्रश्न दहाय गोड़वा वेंकर मम्मी की हांग प्रश्न दहाय गोड़ वेंकर वाट पलनी प्रश्न दहाय करना टाइम पय कल ईलक प्रश्न दहाय पय कल ओवागे प्रश्न दहाय करवाट पय कल टाइम तीन हे भाई ओ पय कल हूरवेन ओया पलवनी प्रश्न दहाय पलवनी एम सी क्यू दहाय विना दुलाह दह तुन अतर कल याद इवरक अभी निकबड़ी एग्जाम नमेट दिखता नमेट दिखने पेपर पटांगना करना नमे दहा विधर वी ओया पलवनी एम सी क्यू दहाय इवर कर एक हम आगट पै खाले निहाटे पै खाले विना दहा प्रमाण व्याकर एक फलवनी एवे ओया विना दहा दहा ओया इन हरी प्रश्न इन ठीक है पलवनी विना दहा पलवनी एम सी क्यू दहा इवर वाला बस इलंग विना दहा नमे विसि हाईदे विसि हाई विसी पहेदी वे एम सी क्यू विश्व इवर कर बदला मुखद ओयवागे तनगट करगा मुखद हेमनेट गिनम करने एम सी क्यू टी करगा विलाव मधुना गुड़कलम प्रश्न मे विलाव हरिट बे मैं विलाव मधुना अंतिम प्रश्न करगा विलाव मधुना विलाव मधुनी उन्नोका देवनी पॉइंट ओया हमु नोति ओया हरियटम ओ 100% दाने प्रश्न हरियटम उत्तरे दाने प्रश्न कावती ये प्रश्न करा रौं करला प्रश्न अ फोटे विलाव व्याकरा ओया हरियम दी प्रश्न वर मुखद ऐकिंगी ओया हरियम दाने प्रश्न करगा वाट विलावने पेपर मुलाइद अगट करगने पोड खरे पोड खरी गए चुटक महंस्यवे गुडक महंस्य प्रश्न तीन वाट दंड मेकट उत्तर या कलनागर विलाव उला प्रश्न रव करला भयन तो इलाकटे अंड मुखद गुडक विलावट ए ओया दंड प्रश्न उत्तरे वेन प्रश्न कतल हंगील तीन पुलवा एम विलांतर तीन तीन सा दंड प्रश्न करगने अमार प्रश्न रौं करलाट इट पास रौं करला विलावित्र पेपर अंतिम प्रश्न हतल कर आम वाड़ प्रश्न अरब प्रश्न विलावित्र ए विलाव आय भाविता अमार प्रश्न करगा उन्नो विद्युवाड़ एम सी क्यू करगा पुलवा लेनी मन एक् प्राक्टिस दहन में दहाट दाहत दास प्रश्न ओ पास पेपर्स हतर कर लाने एम सी क्यूट इतको आट वाग टाइम हर आदागन पुलवा दिदास दास पटांग कमर दिदास दास
අර විදිහට විනාඩි 13 12 ඇතුලේ ඔයාගේ රේන්ජ් එක තියාගන්න. පළවෙනි ප්‍රශ්න 10 මෙතනදී ඉවර වෙන්න ඕනේ. එතකොට ඔන්නඔහම තමයි නංගි මල්ලි ඔයාගේ පළවෙනි පේපර් එක ෆස්ට් පේපර් එක කරන්නේ. MCQ එක කරන්නේ ඔන්න විදිහට. එම්මංගවට කියලා දෙන්නම් සෙකන්ඩ් පේපර් එක කොහොමද කරන්න කියලා. මේකට තමයි ගොඩක් ළමයින්ට වෙලා මදි වෙන්නේ. MCQ එක කොහොමද අන්තිමට කිය 1 මිනිත් හරි උත්තර ටිකක් ගහලා දාන එකනේ කරන්නේ. හැබැයි සෙකන්ඩ් පේපර් එකේ 80%ක්ම ළමයින්ට වෙලාවක් නැහැ. වෙලාව අඩුයි කරගන්න. ගොඩක්ම ප්‍රැක්ටිස් කරපු ළමයා තමයි ඔගේ ප්‍රශ්න පහම හදන්නේ හරියටම. ඉතින් අපි දැන් බලමු කොහොමද ඔක වෙන්නේ කියලා. පළවෙනි දේ ඔයා දැනගන්න ඕනේ මේ ස්ට්‍රක්චර් එක. ඒ කියන්නේ සෙකන්ඩ් පේපර් එකේ හැදිලා තියෙන්නේ කොහොමද? සෙකන්ඩ් පේපර් එක හැදලා තියෙන්නේ මෙහෙමයි. සෙකන්ඩ් පේපර් එකේ පළවෙනි ප්‍රශ්නේ අනිවාර්යයි. මම මේ කියන්නේ විශේෂයෙන් කොමර්ස් ප්‍රශ්න පත්‍රය. පළවෙනි ප්‍රශ්නේ අනිවාර්යයි. මේ ප්‍රශ්න ඇතුලේ අනු අංක 10ක් තියෙනවා. අනු ප්‍රශ්න 10ක් තියෙනවා. ඉතින් ඔය ප්‍රශ්නෙට විතරක් ඔයාට ලකුණු 20ක් ලැබෙනවා. ඔය ප්‍රශ්න 10 කරන්න ලකුණු 20ක් ලැබෙනවා. ඊළඟට තියෙනවා පාර්ට් A පාර්ට් B කියලා. ඒ කියන්නේ පළවෙනි කොටස දෙවෙනි කොටස කියලා ඒකෙත් තියෙනවා. පළවෙනි කොටසෙන් තියෙනවා කි මල්ලේ ව්‍යාපාර අධ්‍යයන. එතකොට ඕකේ ප්‍රශ්න 3න් 2ක් ඔයා කරන්න ඕනේ. එතකොට ඔය එක ප්‍රශ්නයකට ඔයාට ලකුණු 8ක් හම්බ වෙනවා. ඒ වගේ ප්‍රශ්න 3න් 2ක් කරන්න ඕන නිසා 8 ඒව 2ක් ඔයාට ලකුණු හම්බ වෙනවා. මම මේ කියන්නේ ඔයාට ප්‍රශ්න වලට දෙන ලකුණු ගාන මම මේ කියන්නේ. තව වීඩියෝ එකක් මම ඔයාට කරනවා නංගි මල්ලේ. ඒ ඔයාගේ මේ සෙකන්ඩ් පේපර් එක හැදිලා තියෙන්නේ සෙකන්ඩ් පේපර් එකේ ප්‍රශ්න හැදිලා තියෙන්නේ මොන මොන පාඩම් වලින්ද කියලා හරියටම කියන්න පුළුවන්. උදාහරණයක් විදිහට සෙකන්ඩ් පේපර් එකේ දෙවෙනි ප්‍රශ්නේ සෙකන්ඩ් පේපර් එකේ තුන්වෙනි ප්‍රශ්නේ හැදිලා තියෙන්නේ කිසියම් නිශ්චිත පාඩම් තුනක වගේ එකතුවකින්. දෙවෙනි ප්‍රශ්නේ හැදලා තියෙන්නේ පාඩම් තුනක. තුන්වෙනි ප්‍රශ්නේ හැදලා තියෙන්නේ පාඩම් දෙකක නැත්නම් එකක. ওই වගේ නිශ්චිත පාඩම් ක්‍රමයක් තියෙනවා. ඉතින් ඒක මම හොයාගත්ත ඒ ටික පොඩ්ඩක් අධ්‍යයනය කරලා ඉතින් ඒ ටික මම ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් ළඟදිම ගේනන් නංගි මල්ලී. එතකොට ඔයාලට ඔයාගේ ටයිම් එක සහ ඔයාගේ විභාගයට ගන්න ප්ලෑන් එක හරියටම හදාගන්න පුළුවන්. ඉතින් මම දැන් කතා කරේ පාර්ට් A එකේ ප්‍රශ්න 3න් 2ක් ඔයා කරන්න ඕනේ. ඒ කියන්නේ ව්‍යාපාර අධ්‍යයනයේ ප්‍රශ්න 3න් 2ක් ඔයා කරන්න ඕනේ. ඒ කියන්නේ ලකුණු 8 2ක් ඔයාට දැනටම හම්බ වෙනවා. ඊළඟ පාර්ට් B එක. ඒ කියන්නේ ගිණුම් කරන. ඇකවුන්ටින් පැත්තෙන් ප්‍රශ්න 3ක් ගන්නවා. ওই ප්‍රශ්න 3නොත් ඔයා ප්‍රශ්න 2යි කරන්න ඕනේ. ඒ ප්‍රශ්න 1කට ඔයාට ලකුණු 12ක් හම්බ වෙනවා. මම හිතනවා ඔයාලා මම මේ කියන එක තේරෙනවා කියලා. පළවෙනි සෙකන්ඩ් පේපර් එකේ පළවෙනි අනිවාර්ය ප්‍රශ්නට ලකුණු 20යි ඊළඟ ප්‍රශ්නයකට ලකුණු 8යි ඒ වගේ ප්‍රශ්න දෙකක් කරන්න ඕනේ. ඊළඟ ඒ කියන්නේ ඒගිනුම් කරණයෙන් ප්‍රශ්න දෙකක් කරන්න ඕනේ. එක ප්‍රශ්නයකට ලකුණු 12ක් හම්බ වෙනවා. ප්‍රශ්න දෙකම කරාම ලකුණු 24යි. දැන් ඔයාලට පේනවා ඇති ඔයාගේ සෙකන්ඩ් පේපර් එකේ ප්‍රශ්න සේරටම ලකුණු 60 හැදිලා තියෙන විදිය. පළවෙනි එකට 20යි ඊළඟට 16යි ඊළඟට 24යි මේ ටික එකතු කරාම ඔයාගේ ලකුණු 60 හම්බ වෙනවා සෙකන්ඩ් පේපර් එකට. MCQ එකේ ලකුණු 40ක් හම්බ වෙනවා. ඔය දෙක එකතු කළා තමයි ඔයාගේ පේපර් එක හැදෙන්නේ. දැන් මම කියන්නම් කොහොමද ටයිම් එක හදාගන්නේ කියලා. ඔයාට මේ ලකුණු 60 ගන්න සෙකන්ඩ් පේපර් එක කරන්න ඔයාලට පැය දෙකක වෙලාවක් දෙනවා. ඒ කියන්නේ විනාඩි 120ක් දෙනවා. එහෙනම් ඔයාලට හිතා ගන්න පුළුවන් එක ලකුණක් ගන්න ඔයාට විනාඩි කීයද? විනාඩි 2යි තියෙන්නේ. එක ලකුණකට විනාඩි 2යි. මේක තමයි එහෙනම් සරල ප්ලෑන් එක. හැබැයි මේ ප්ලෑන් එකටම අනුගත වෙන්න එපා. මේක මුලින්ම කියන්නම්. පළවෙනි ප්‍රශ්න කරන්න එහෙනම් ඔයාට විනාඩි 40ක් හම්බ වෙනවා. මොකද එක ලකුණකට විනාඩි 2යි නං. ලකුණු 20කට විනාඩි 40යි. එහෙනම් ඔයාට පේනවා ඇති දැන් පළවෙනි ප්‍රශ්නේ කරන්න ලකුණු විනාඩි 40යි. ඊළඟ ප්‍රශ්නේ කියන්නේ ලකුණු 8 ප්‍රශ්නයක් කරන්න ඔයාට විනාඩි 16යි. ඒ වගේ ප්‍රශ්න දෙකක් තියෙනවා. ඊට පස්සේ ලකුණු 12 ප්‍රශ්නයක් කරන්න විනාඩි 24ක් තියෙනවා. එතකොට ওই වගේ ඔයාලට වෙලාවත් හදා ගන්න පුළුවන්. වෙලාව විනාඩි 40යි 16යි 16යි 24යි 24යි කියලා ඔයාගේ විනාඩි 120 ඔය විදිහට හැදෙනවා. හැබැයි ওই විනාඩි 20 120 ඔයාට තව වැඩ කරන්න වෙනවා. ප්‍රශ්න කියනකට අමතරව ඔයාට වතුර ටිකක් බොන්න වෙයි. මිස් කිය මොනාරි අහන්න වෙයි, කොළයක් ගන්න වෙයි. ඔය වගේ වෙලාව එහෙම එහෙම වෙනවා නංගි මල්ලි. ඒ නිසා මෙන්න මේ ක්‍රමය ඔයාලා මතක තියාගන්න. පළවෙනි ප්‍රශ්නය, ඒ කියන්නේ දෙවෙනි කොටසේ අනිවාර්ය ප්‍රශ්නය කරන්න ඔයා විනාඩි 35කට වඩා ගන්න එපා. ඒ ප්‍රශ්නේ වැඩි අමාරු නෑ. ඒ නිසා පැය භාගයක් වගේ නම් හොඳම හොඳයි. විනාඩි 35කට ගන්න එපා. ඒක විනාඩි 35කට සීමා කරන්න. එතකොට ලකුණු 8 ප්‍රශ්නයක් කරන්න විනාඩි 12ත් 13ත් අතර වෙලාවක් ගන්න, ඊට වඩා ගන්න එපා. විනාඩි 16ක් ගන්න එපා. මොකද සෙකන්ඩ් පේ කියන්නේ සෙකන්ඩ් පේපර් එකේ ගිණුම් කරන ප්‍රශ්නේ දිනවනේ. ඔය ප්‍රශ්නයක් කරන්න සාමාන්‍යයෙන් සෑහෙන වෙලා යනවා. ඔයා නිකමට හිතලා බලන්න මූල්‍ය ප්‍රකාශන ගහන්න ඔයාට කොච්චර වෙලා යනවද?
ආදා ලාභ හෝ අලාභ ප්‍රකාශනය මූලතත්ත්ව ප්‍රකාශය ඕවා රූල් කරලා ඔය එකතු කිරීම ඕවා කරන්න ඔය ප්‍රශ්නෙට දෙන ලකුණු 8යි ඒකේ ඉතුරු ලකුණු හතර වෙන පාඩමකට දෙන්න 7 වෙනි ප්‍රශ්නේ හැදලා තියෙන ලකුණු 12යි ඒකෙන් ලකුණු 8යි ඔයාලට හම්බෙන්නේ මේ මූල්‍ය ප්‍රකාශන කියන පාඩමෙන් ඉතින් ඔය ලකුණු 8 ගන්න ඔයා කොච්චර වෙලාවක් වැය කරනවද කියලා ඔයාම හිතලා බලන්න ඒ නිසා ගිනුම් කරන්නේට ඔයාලා වෙලාව හදා ගන්න ඕනේ ඔය වෙලාව ඔයා හදා ගන්න යන්නේ අර වගේ BS එහෙම නැත්නම් ව්‍යාපාර අධ්‍යයනයෙන් ගන්න වෙලාවේ ව්‍යාපාර අධ්‍යයන ප්‍රශ්න වලින් ගන්න ව්‍යාපාර අධ්‍යයන ප්‍රශ්න වලින් එකතු කර ගන්න වෙලාවෙන් තමයි මේ ගිනුම් කරන ප්‍රශ්න ටික කරගන්න යන්නේ මොකද ගිනුම් කරන්නේ තමයි ගොඩක් ළමයින්ට වෙලාවම දෙන්නේ ඉතින් ඒ විදිහට ඔයාට ව්‍යාපාර අධ්‍යයනයේ ප්‍රශ්නයක් කරන්න විනාඩි 12ක් 13ක් අතර වෙලාවක් විතරක් ගන්න ඊට පස්සේ ගිනුම් කරන accounting ප්‍රශ්න දෙකක් කරන්න දෙනවා ඒක ප්‍රශ්නයකට ඔයාට බය නැතුව පැය භාගයක් යොදවන්න පුළුවන් එතකොට කියන්නේ ගිනුම් කරන ලකුණු 12ක ප්‍රශ්නයකට ඔයාට විනාඩි 30ක් භාවිත කරන්න පුළුවන් 32ක් පළවෙනි භාවිත කරන්න පුළුවන් ඉතින් දැන් ඔයාට ඔයාගේ ටයිම් එක පේනවා ඉතින් පළවෙනි එකට 35යි ඊළඟට අපි ගමු 13යි 13යි ඊළඟට පැය භාගය විනාඩි එතකොට 121ක් පේනවා ඉතින් විනාඩි 120කට වගේ ඔයාට අනිවාර්යයෙන් මේක හදා ගන්න පුළුවන් ඊට පස්සේ ඉතින් ඕක තමයි නංගිමල්ලි මම විශේෂයෙන්ම ඔයාට කියන්න ඕනුනේ අද දවසේදී ඉතින් මේ ටයිම් එක හරියට මැනේජ් කරගන්න ඕක තමයි ප්ලෑන් එක. ඔයා MCQ කරන් යද්දි අර වගේ විනාඩි 10 විනාඩි 12 කියන්නේ ප්‍රශ්න 10 ගෲප් වලට කරන්න ගන්න. වෙලාව බලන්න පළවෙනි MCQ 10 පළවෙනි විනාඩි 12 දී හෝ 13 දී ඉවර වෙන්න ඕනේ. ඒ වගේ ඒ ටයිම් ෆ්‍රේම් එකට වැඩ කරන්න. ඊළඟ සෙකන්ඩ් පේප එකේදී පළවෙනි ප්‍රශ්නේ විනාඩි 35කට එහා ගන්න එපා. 35 ඉවරුනාම ඊළඟ ප්‍රශ්නට යන්න. ඊළඟ එකේ 12 නැත්තම් 13 ඉවරුනාම ඊළඟ ප්‍රශ්නට යන්න. ඔය වගේ ප්‍රශ්න මගහැරලා යනවා කියන්නේ ප්‍රශ්න පැනල යන්න. මොකද ඔය පැනල යන නිසා ඔයාලට වෙලාව ඉතුරු වෙනවා. ආයෙ වෙලාව ඉතුරු වුනහම ආයෙ පස්සේ හැරිලා බලන්න පුළුවන් ඔයාලට ඒ අර කරගන්න බැරි වෙච්ච ප්‍රශ්න වලට උත්තර පාඩ කරගන්න පුළුවන්. ඉතින් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් විභාගයක් ගැන හරි මොනවා හරි පාඩමක් ගැන හරි අනිවාර්යෙන් මගෙන් මැසේජ් එකක් දාලා හරි කෝල් එකක් දීලා හරි මගෙන් අනිවාර්යෙන් අහන්න. ඉස්සරහට මම තව වීඩියෝ එකක් ගේනවා මේ ප්‍රශ්න හැදලා තියෙන මොන මොන පාඩම් වලින්ද කියලා. ඒකත් एक मिनट वाट लिमा थिंक अभी तब एक पाड़ में करना तीन एक सारी अटवनी पाड़ एक मम एक वीडियो के वाले खेल इतना आप सिलबस थिंक मित्र काले मत के वाला स्तूति थिंक वाले नंगल मल्ल मेकन पड़ा खेल दी अभी बलापुर अलगें पड़ी सपोर्ट पे मंगीत वाले मेक तेरना की मुखरी प्रश्न तीन अनिवार्य कमेंट सेक्शन के कमेंट कमस्कूर ऐप अभी कनेक्ट करना अभी इला वीडियो हम लोग मल्ल चाहिए।